นมัสการลรองสังฆราชศรีลังการครับผมช่วยศาสตราจารย์ดตตรวรบุริมูลสินนะครับวันนี้ก็ได้มีโอกาสมากราบท่านนะครับเนื่องจากขอให้ท่านช่วยบรรยายครับเรื่องความศรัทธาของชาวพุทธในประเทศศรีลังกานะครับขอให้ท่านได้บรรยายแล้วก็สภาพของคนศรีลังกาในการศรัทธาในพระพุทธศาสนานครับถามที่มนครับในศาสตราจารย์ ය න නමෝ බුද්ධාය ශ්‍රී ලංකාව අතීතේ ලංකාව සිංහල දේශය නමින් හැඳුන්නුනේ. අපේ ලිකිත ඉතියාසය අවුරුදු ප්‍රදහස් පන්සිකට ඔබබට ගිය. රතක්තට දකුණ වාසයාග පීති දූපතක් ඒසීයට ඇත්ත පහ පමණ බෞද්ධ ජනතාව ජීවත්වෙනවා ඒ සමගම හින්දු සහ ඉස්ලාම් ආගමතැම්ප්‍රධාන වසයෙන් ජීවත්වෙනවා අපේ රට ශ්‍රී ලංකාව දුරජාණන් වහන්සේ තුන්මතාවක් අපේ රටට පැමිණි බව ඉතිහාසේ සඳහන් මෙනෝ. ඒ යිතිහාසික වශයෙන් වැඩම කළ ස්ථාන අදත් බෞද්ධ ජනතාව වැඳුම් තිදුම් කරනින් ඉතාමත් පූජනී ඇත්වයෙන් සලකන ස්ථාන. නිලවසයෙන් ඉන්දියාවේ රජ කළ ධර්මාසෝ පදිරරාජයාගේ පුත්‍ර අසෝක රජතුමාගේ පුත්‍ර වූ මිහිඳු මහරාතන් වහන්සේ තමයි අපේ රට රජ කළ දේවානම්පීති රජතුමාගේ කාලේ දැෑන්ට වසර දෙදහස්සකට පමණ පෙර බුද්ධශාසනය මුලින්ම ශ්‍රී ලංකාවේ පිහිටෙව. ඉන් පසුව උන්වහන්සේගේ සහෝදරිය සංගිමිත්තා අතරණයන් වහන්සේ ලංකාවට වැඩම කලා විශේසිෙන් බුදුරජාණන් වහන්සේ බුද්ධත්තය සඳහාපිට දුන්න ශ්‍රීම හා බෝධීන් වහන්සේගේ අංකුරයක් ගෙනහින් ලංකාවේ අනුරාධපුරයේ රාජධහනී පීතවලති වෙනවා. ඒ සමගම භික්ෂු භික්‍ෂුුණී කියන දෙපාශවය ඇති කලා ඒ අතීතේ ඒ අද දක්වාම එම භික්‍ෂු සංග්‍යා වැඩවාසය කරනවා නමුත් සංගමිත්තා ප්‍රයන් වහන්සේ භික්‍ෂුණී ශංසනය ඇතිනම් කාන්තා පැවිද්ද කාලයක් සමගම අහෝසිවී තිබෙනවා දුස්කරතා විවිධ හේතු මත. අද මේ වෙන විට බෞද්ධ ජනතාව අපේ රටේ සංස්කෘතියක් හැටියට එමුළු ලෝකේටම බෙදා හරින සතක් හැටියට ශ්‍රී ලංකාව හඳුන්නන්න පුළුව. විශේසයෙන් තේරවාදී බෞද්ධ දර්ශනය තමයි. ලංකා තුළ ්‍රස්ථාපත වෙලා ආරක්ෂා කරමින් පවතින්නේ. ඒ වගේම තායිලන්තය නැතිනම් පැරණි නමින් හැඳින්වන සියම් දේශය සහ ශ්‍රී ලංකා අතර විශේෂ සබන්තා අතීතයේ පටම් පවතුනා වර්තමානය ජීවත්වන වැඩසිතන භික්‍ෂූන් වහන්සේලා අතර සියම් නිකාය සහ ඒ බුරුම ප්‍රටෙන් මියන්මාරයෙන් ඇතිවෙෙච්ච ඒ බුරුම භික්ෂූන් වහන්සේලා වෙනම නිකායක් හැටියටත් ලංකාව තුළ ඉතාමත් හොඳින් ඒ ආගමක ප්‍රතිපත්ති සහ ජනතාවට සේවය සරසනින් කටයුතු කරනවා. ඒ වගේම අධ්‍යාපනක වසයෙන් ඒස්ශ්‍රී ලංකාව තුළ පිරිවෙන් අධ්‍යාපනයේ නමින් ඒ භික්‍ෂූන් වහන්සේලාට අධ්‍යාපනය ලබා දෙන ආයතන පවතිනම. ඒ ආයතන සමඟ විශේෂයෙන් තායිලන්තේ මහාචූලාලංකාර විශ්සිද්්‍යාරය මගිනුත් ඒ සම්බන්තා ඇතු අධ්‍යාපන ආයතන ඇති කර තිබෙනවා. භික්ෂූන් වහන්සේලා අතර ඒ නායක රාජ්‍යනායකයන් භික්‍ෂූන් වහන්සේලාගේ අවවා ධනුශාසන ඇරගෙන කටයුත කිරීම තමයි අතීතයේ සිටම අපේ රතේ පවතින සිරිත අදත් වර්තමානයේ ඒ රාජ්‍ය පාලකයන් අනිවාර්යෙන්ම භික්‍ෂූන් වහන්සේලාගේ අවවාධන ශාසන ඇතුව කටයුතුකන්. විිශේෂයෙන් සීපත් කළ යුතුයි අපේ රටේ ලොතුර අබදුරජාණන් වහන්සේගේ ධන්තධාතුන් වහන්සේ ඒ බිහිටාතිබෙනවා අතීතයේ දැන්ට අවුදු විදහස්සකට පමණ පෙර ශ්‍රී ලංකාවට ලැබුණ විශාල උරුමයක් කැටියය සැලකෙන ඒ බුදුරජාන් වහන්සේගේ ධන්තධාතුව ඒ රාජ්‍යත්වය සංකේතයක් කැටියට සැලකෙනවා දැන්ට මහනුවට තමයි යිතිහාසික සංකඩ ගල පුර නැත්තම් මහනෝර කියන රාජධාන අතීතය පැවතුන ඒ දළදා වහන්සේ වැරසිතින්නේ. වාර්ෂිකව අගෝස්තුමාසේ ඇසල පොහොයමුල් කරගෙන විශාල අලංකාර උත්සවයක් පෙරහැරනමින් පැවැත්වෙනාව ලෝතුරාබුදුරජාණන් වහන්සේට බුද පූජාව පැවැත්වෙන් සඳහා ඒ වගේම ලංකාවේ භික්‍ෂූන් වහන්සේලා ලෝකයේ විවිධ රටවල ඒ කටයුත්තු කරමින් ධර්ම දේශනා පවත්වමින් ඒ ආගමක චාරිත්‍ර හුරුපුරුදු කරමින් ඒ ලෝපුරා පේරවාදී බුද්ධධර්මය ඒ පවත්වාගනෑමට අවශ්‍ය කටයුතු සිද්ධ කරනවා. ර්තමානය වනවිට ශ්‍රී ලංකාව තායිලන්තය සාමියෙන්මාරය කියන ඒ ප්‍රධාන රටවල් හැතිට තේරවාදී සම්පදාය ආරක්ෂා කරන බුදුධහ මාරක්ෂා කරන රටවල් හැටට තමයි පවතින්. තින් මේ විශේසයෙන් බෞද්ධ රටවල් වසයෙන් අපේ සියලු රටවල් ඒකා බද්ධව ඉතාමත් සහයෝගෙන් කටයවුතු කරන අතර වර්තමානය පවතින විධ ආර්ථික සහ ලෝකය පුරා පවතින බිවිධ දුස්කරතාවයන් සෞඛ්‍ය ප්‍රශ්න මුල් කරගෙන යම් යම් බාධක තිබුණත් අපේ ශ්‍රී ලංකාවට තිසාල වශයෙන් තායිලන්තයෙන් ඒ වගේමන්මාරයෙන් ඒවගේ වෙනත් බෞද්ධ රටවල්ලොරින් ජනතාව ඒ බෞද්ධ සිද්ධස්ථාන වැඳපුදා ගැනීම සඳහා ඒ ගමන් කිරීම සංචාරය කිරමි චාරිතයක්. අනුරාධපුර රාජධානය ඒ වගේ පොළොන්නරුව අයිතිහාසික රාජධානය දෙකක් පවතිනවා ඒ රාජධානවල පෞරාණක පූජනී ස්ථාන නැනබීම සඳහා වන්දනා කිරීම සඳහා ලෝකයේ විවිධ ප්‍රදේශවලින් ඒ ජනතාව පැමිය නෝ ඒ වගේම විශේෂයෙන් තායිලන්තේ අයුද්්‍යා පුර රාජධානය මුල් කරගන ඒ සමේ ඇතිවිවෙච්ච යම් උපසම්පදාව මුල්කරගෙන විශාල ප්‍රබෝධයක් ශ්‍රී ලංකාව තුර ඇති වුණා වර්තමානය වෙනකුට ඒ පවතින බුදුදාමේ ගුණරුදය ඇැත්තම් සංවර්ධනය හැටට ගත්තොත් සියල්ලතම සයම් දේශේ තායිලන්තයෙන් ලැබිච්ච අනුගහයත්පත් කළ යුතු වෙනවා මේ කාරණානුව බලනකොට විවිධ දෘස්තතා තිබනත් ශ්‍රී ලංකාව บิดูดามอารักษาเครื่มตบิคชุนานเซลัดพระเจ้าฆาตุขันธ์บามมาสั้งหัารนันเจ้มติก็ท่านได้อธิบายว่าท่านแต่พระเจ้าโศกก็ได้ส่งสมนาทูตมายังประเทศศรีลังกาซึ่งเป็นพระโพรของพระอโศกมหาราชซึ่งถือว่าท่านพระินทรเทระได้เดินทางมาประเทศศรีลังกาแล้วก็เคยแพร่ พระพุทธศาสนาจนถึงทุกวันนี้ก็ได้มีการนับถือพระพุทธศาสนา75เเของประชากรของประเทศศรีลังกาแล้วก็ได้มีการสร้างเจดีย์ต่างๆให้เป็นเ,เช่นเจดีย์สวนนามาลีเป็นต้นหรือว่าต้นสีมาโพธิเอเข้ามาจากประเทศศรีลังกาซึ่งทําให้ความศรัทธาของชาวศรีลังกาเนี่ยยิ่งยิ่งยิ่งยิ่งขึ้นไปตั้งแต่เด็กคือตอนเด็กๆก,ก็พ่อแม่ก็จะพา ลูกๆเนี่ยมาเข้าที่วัดเพื่อที่จะสอนธรรมะแล้วก็จึงทำให้การปลูกฝังตั้งแต่เด็กๆจนถึงปัจจุบันนี้ทำให้ความศรัทธาของชาวศรีลังกาเนี่ยามากขึ้นแล้วก็ทั้งประเทศศรีลังกาประเทศพมา่าประเทศไทยเนี่ยมันจะมีความสัมพันธท์ทำไมที่อันดีงามเนื่องจากว่าเป็นาาศาสนาเทราวาตจึงทําให้ทั้งสามประเทศเนี่ยเป็นความ เป็นพี่น้องทางศาสนาแล้วความที่พระพุทธศาสนาในประเทศศรีลังกาแข็งแรงมากขึ้นก็เนื่องจากว่าพระสงฆ์เนี่ยจะมีการสอนธรรมะวันอาทิตย์ให้กับนักเรียนก็จะมีตั้งแต่ปปร,ปรถึงมหกซึ่งใครที่จบจากจบจากโรงเรียนนี้จะมีการนังสือรับรองให้นังสือรับรองนี้สามารถที่จะไปใช้เป็นใบ,บ,บ,บ,บ เข้าที่ทํางานหรือว่ามหาลัยต่างๆได้จึงทําให้ความสนใจของนักเรียนมากเพิ่มมากขึ้นแล้วก็สมัยสมัยอยุธยาเนี่ยก็จะมีการเอาพระพุทธศาสนาคือสยามวงมาเผยแพร่ที่ประเทศสีลังกาด้วยจึงทําให้ประเทศทั้งประเทศทั้งสองประเทศเนี่ยมีความสัมพันธ์มัยทที่เตียนดีงามตั้งแต่สมัยอดีตจนปัจจุบันจึงทําให้ทั้งสองประเทศมีความ เป็น,เ,ปนเขาเรียกว่า,เ,าเป็นพี่น้องทางความศาสนาแล้ว,ลวที่ศรีลังกาได้มีพระสงฆ์เรียนต่อระดับมหาวิทยาลัยไหมครับอย่างในประเทศไทยก็จะมีอของมหาชุลาลงกราราชวิทยาลัยกับมหามกงุดราชวิทยาลัยนะครับ,รบก็จะมีอยู่ที่มหาจุฬาอยู่ที่บางน้อยมหามกงุดอยู่ที่วัดไร่ขิงครับทีนี่ ผมไม่ทราบว่าทางศีลังกาได้มีการสอนพุทธศาส,สนาเรียนถึงระดับปีิตรีปียโทไปเอด้วยไหมครับย่ดูวยแย่นะดวล,ลังคาตายแลนดที่รีนะมหาวิทกเากลที่มหาจิทยาละีดด็กอายนนะวิมาส์เลยยังไงก็ไมลังคาเวเอย้ยมอ้แคิชิตเดียลยนะฮดูเรือสันตินิชิตเดียท,<อ>ที่เล็กทีมหาวิลาหอะลัลังคามัยสุดไปเ ්‍රී ලංකාව විිශ්ව අධ්‍යාපනය තමයි අතීතය පැවතුුණේ රජවරුන් පවා ඒගෙනගත්තේ භික්ෂූන් වහන්සේලාගේ නමුත් අපේ ශ්‍රී ලංකාව බටහි බ්‍රතානයට යටත් කාලපරික්්ෂයදයක් තිබුණා ඒ කාලපරික්්ෂයදේ තුන අධ්‍යාපන ක්‍රමය වෙනස් වුණ කසේ නමුත් භික්‍ෂූන් වහන්සේලා කල්පනා කළා විහාරස්ථාන ආස්්‍රතව ර් පාටශාලා ආරම්භ කරන්නට ඒ අනුව ගිහි ජනතාවට දරුවන්ට බෞද්ධ සිරිස්ත්‍රීත් බුදු දහම්ම ඉගෙන ගැනීමට ඉඩකඩ සැරිසිදති බිෙනවා. ඒ අතර තුර විශේෂයෙන් විද්‍යෝධය සහ විද්‍යාලංකාර කියලා පිරිුවෙන් ආයතර දෙන උසස් අධ්‍යාපන දෙකක් අපේ රැටේ පැවතුනා. පශුකාලී ඉනම රජයමගින් රාජ්‍ය විශසිිද්‍යාල බවට පත් කලා. අතරතුර භික්‍ෂූන් වහන්සේටත් ඒ ආයතන දෙකතුුද ඉගෙන ගන්න අතර විශේසයෙන් භික්‍ෂූන් වහන්සේලා දෙෙනුවෙන් අධ්‍යාපන ආයතන හැකට විශ්වවිද්‍යාල දෙකක් තිගෙනවා. පාලි සහ දධර්මය හැදෑරිීම සඳහා පාලි ශ්විද්‍යාලයක්ත් ඒ වගේම අනුරාධපුර භික්‍ෂු විශ්චිද්‍යාලය මුළුමනින්ම භික්ෂූන් වහන්සේලාට වෙන්වන විවිද්‍යාල හටියත් තමයි රජයේ මගින් ආධහර ඇතුව පවත්වාගෙන යන්නේ යට අතිරේකව තායිලන්තේ විසේසයෙන් මහාචූලා විවිද්‍යාලය උදව් ඇතුව අපේ රටේ පවතිනය දරදා වහන්සේ මුල් කරගත් ඒ දරදා මාලිග ආශ්‍යිතව සිභානමින් ඒ අධ්‍යාපන ආයතනයක් පවතින එයත් භික්‍ෂූන් වහන්සේලාර සහ බෞද්ධයන්ට බුදුදහම හැදෑරීමට පවතින ආයතන හැටියට තමයි ක්‍රියාත්මකව පවතින්නේ පෞද්ගලිකාන්සේෙන් ඒ ඇරුණ විට සියලු විශ්වවිද්‍යලුවල බෞද්ධ අන්ස ක්‍රාත්්‍රකනා විශේෂයෙන් රජයේ විශ්සිද්්‍යාල අතරක් තිබෙනවා ඒ බෞද්ධ අධ්‍යාපනයට ඉඩකර සැලසෙන අධ්‍යාපන ආයතන හැටියට ඒවාත් තුල විශේෂයෙන් ආසියාවේ සහ බටහිර රතවල්ලලින් පැමේණ ඒ බුදු දහම ඇධෑරීමට කැමැති අය විශාලපේ සක් ඒ ආයතන තුළ ඉගිනීම ලබනවා මෙ මෑතකදී භික්‍ෂු විශ්විද්‍යාලයේ මගින් ආරම්භ කොට තිබෙනවා විශේසයෙන් පෙරදිග රැටවල සිටින ඒ බෞද්ධයන්ට භික්‍ෂූන් වහන්සේලාට විශේසයෙන් ඒ අධ්‍යාපනය ලැබීමට අවශ්‍ය පහසුකම් සලසා දෙන เอพปัตตมาลวัอาเริ่มต้รืองที่นบว่าที่ตามะสัตว์เด็กยันเล็กไม่ทีตอนสมัยสมัยอดีตนะครับก็จะมีพระสงฆ์นี่แหละเป็นคนสอนสอนให้กับขษัตริย์แล้วก็กษัตริย์ก็จะเปิดโรงเรียนให้ก็จะเป็นครูทว่เิริเว้นะก็จะมีการสอนเรียนเราธรรมะทั้งการจนถึงปัจจุบันนี้แล้วก็ทุกวันนี้ก็จะมีการ ที่เป็นโรงเรียนที่เป็นมหาวิทยาลัยที่ดังๆก็จะเป็นวิทยาลังการและวิทยาก็จะเป็นมีรัฐบาลเป็นคนสนับสนุนสามารถที่จะเรียนจนถึงปรงิญญาเดกได้ mm hmm. แล้วก็ทางมหาจุฬาเนี่ยได้เปิดสาขาในในนามชื่อว่าศิบะซึ่งสามารถที่จะเรียนถึงปรงิญญาเดกได้ไม่ใช่แค่พระสองฆ์อย่างเดียวแล้วก็มีญาติโยมมาเรียนได้ด้วยแล้วก็ทุกมหาวิทยาลัยของประเทศศรีลังกาเนี่ยสามารถที่จะมีพระไปเรียนบาลีเรียนเ,เกี่ยวกับการ าศาสนาพุทธอะไรได้ทุกอย่างครับก็อีกข้อนึงครับที่นี้ไม่ทราบว่าทางทางประเทศศรีลังกาได้มีการส่งพะระธรรมทูตไปเผยแพร่าศาสนาในต่างประเทศด้วยไหมครับอีออกว่าจะดันมาดูตะพิริศลังกาเวหาดุลดันดันมือเทวะกับที่ิตราิกิจลาเอิมกันนะ่นเอว่าที่าิ่งล่างกิ่เกิดบิชชนวานเสราโลเขีบบุหรี่ระวัลกัดทุกข์กันเนาะไม่เว,นวเนิด මහායාන බුදු දහම පවතින ජපානය ඒ වගේම පොරියාව චීනයගේ මහජන චීනය ඒ කටවල්ලලත් බටහිර තිබෙන ඒ ඉංග්‍රීසි කටවල්ලලත් බතහිර යුරෝපේත් භික්‍ෂූන් වහන්සේලා ආචාර්වරයන් වහන්සේලා ඇතියට කටයුත්තු කරන වගේම විහාරස්ථාන පිහිටවාගෙන ඒ ආස්විතව සේසයෙන් බටහිර ජනතාව කැමතිවන්නේ ඒ ප්‍රතිපත්මය වසයෙන් භාවනාව පුහුණු කිරීමම් ආදිය ඒ බුදු දහමේ තිබන කරුණු කාරණ ඔස්සේ තමන්ගේ ජීවිතය සමීප කරගෙන ජීවිතය හැඩගස්වා ගැනීමටයි පුුදු පූජාචාරිතවල්ට වඩා. එනිසා ඒ වෙනුවෙන් කැපැවෙච්ච භික්‍ෂූන් වහන්සේලා ආයතන ඇමරිකාව යුරෝපයේ රතවල් රාසයකම අවත්තාගෙන යන අතර වෙනම භික්‍ෂූන් වහන්සේලා වරින්වර රටවල්වල්ට ගොස් ධර්ම දූතිසේවේ වර්තමානයේ දෙනෝ. අතීතේතු ඒ විවිධ රටවල්වලට භික්‍ෂූන් වහන්සේලා වැඩම කර ධර්ම දේශනා පවත්තමින් බුදුදහම භ්‍යාප්ත කර බව අපේ ඉතිහාසයේ සඳහන් වෙනවා ඒ ගමන්මාර්ගේ යමින්ර්තමා භික්‍ෂූන් වහන්සේලා ඒ විවිධ රටවල්ලොල ඒ ධර්මශල්ත සේවේ දෙනවා වගේම ඒ තුළින් විශේසයෙන් අපේ බෞද්ධ රටවල් අතට රජයේ සම්බන්ධයෙන් බාහිර වෙච්ච තානාප සේවේක සුරූපයෙන් අපේ රටවල් අතට සම්බන්තාවේ ගොරනැගීමත් භික්ෂූන් වහන්සේලා අතින් සිද වෙනවා ඒ ජනතාවත් සමඟ සමීපවීම තුළින්. ก็ตั้งแต่อดีตอดีก็มีการสร่งสมณทูตมาเขาก็เลยตามรอยของอาการที่พระมหินทังมาเนี่ยขเขาก็จะทําตามแบบนั้นมาส่วนมากก็จะมีการที่ไปเผยแพร่พระพุทธศาสนาดานมหายานก็มีเช่นจีนเช่นจีนญี่ปุ่นเกาหลีอะไรเงี้ยแล้วก็ทางยุโรปก็จะมีการส่งไปเผยแพร่พระพุทธศาสนาอยู่เป็นเมือนเป็น,ปนต่อเนื่องไปไปครับแล้วที่ไม่ทราบว่าวัดวัดปา่าอมราปฏีที่ ත් ඇ කො හඇගල ඇමෙරිකාතින අමරවඩී කියෙන පන්සලා ඒ පන්සල ලංකාති නෑ අමරපති බෞද්ධ ආයතනය විහාරය ආරම්ම කල තියරෙන් මගේ දැනුම හැති එත්ල අචාන් චා ඔබෝන් කා්‍රාජතාානය ඒ හාමරුවන්ගේ ළඟ පැවදිවෙච්ච සාායිලන්තයෙන් ඇතිබිච්ච ඒ බෞද්ධ විහාරයක් හැටිය තමයි පවත්සාගයන්ල ඉංග්‍රීසි ජාතික ඒ රටවල යුරෝපයේ අය පැවිදි වෙලා ඒ රටවල්ලල තාමත් හලින් ඒ කටයවුතු ධර්මදුූ සේවාාව ධර්ම ප්‍රචාර්ේෂ් දෙකරග යනවා බතහිර ජන්තාව අතර ඒත විශේෂයෙන් තායිලන්තයෙන් තමයි ඒ සම්පදා ඇතිවවෙල තියනෙ තවත් තිබෙනවා මියන් මාරයෙන් ඇතුවෙේච්ච ්‍යා්ත්‍ර ච්ායතනා තිබෙනවා. එ බාහිරව මහායාන බුදුදහම දළයිලා මතුමා මුල් කරගෙන ්‍යාප්ත වෙනවා වගේම චීන ජාතික භික්‍ෂූන් වහන්සේලා තිරින් මහායාන දර්මත් ප්‍රචාරය වෙනවා ලෝකයේ ජීවත්සෙන විසේෂෙන් තිබෙත් සහ චීන ජනතාව බෞතර වස්සේගේ රටවල්ලොලු සිකින් නිසා මහායාන බුදුදහම බතහිරටල් ව්‍යාපතියක් තිබෙන බවය නවාව නමුත් ඒවත් සංකීර්ණ බවට වඩා තේරවාදී බුදුදහමේ තියෙන භාවනා ආදී දේවල් ඒවා ඉගැනීමට හැදෑරීමට ජීවිතයට සමීප කර ගැනීමට ඒ බටහිර ජාතින් විශේෂයෙන් උනන්දුවක් දක්වන බව අපට පෙනී යනවා ෙන්ෙන්ටචාා ප්‍රජමිකන් සොංචාර්. ประเทศไทยไปเผยแพร่พุทธศาสนาแล้วก็ถ้าเป็นด้านญี่ปุ่นก็จะสวนมากทิเบตก็จะเป็นาดัยลรามาเป็นเป็นมหายานก็ได้ข้อข้อมูลครบถ้วนนะครับก็ต้องการขอตัวรท่าทรองสัมภาดาที่มาให้ความรู้ครับกับนักศึกษาที่เป็นพระสงฆ์